සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා මදු ස්වීට් හෝම් YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ KFC එකේ විදිහට fried chicken කොහොමද ලේසියෙන්ම ගෙදරදී හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු අද මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි ඊළඟට බලමු අපේ chicken ටික හදාගන්නේ කොහොමද කියලා. මම මේ විදිහට crispy chicken හදන විදිය ඔයාලට මීට කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් මම මේ සඳහා අරන් තියෙනවා chicken drumlet 4යි chicken drumstick 4කුත් අරන් තියෙනවා. මේ තියෙන්නේ corn flour කෝප්පයක්, ඒ වගේම පාන් පිටි කෝප්පයක්, තුරු පහ තේ හැන්දයි, ගම්මිරිස් තේ හැන්දක්, කහ තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැන්දක්, රස අණු ලුණු, ඉඟුරු සුදු ලුණු මේ හැන්දක් අරන් තියෙනවා. මෙතන මම මේ අරන් තියෙන්නේ හොඳට ග්‍රේට් කරගත්ත බීලුණු තේ හැන්දක්, විනාගිරි තේ හැඳි භාගයක්, සෝයා සෝස් තේ මේ හැන්දක්, බිත්තර එකක් අරන් තියෙනවා. අපි දැන් බලමු හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම මේ විදිහට භාජනයකට මේ ටික දාගෙන එකට සෝයා සෝස්, විනාගිරි, ඉඟුරු සුදු ලුණු, ලුණු, ඒ වගේම රස අණුව ලුණු, තුඩු පහ වලින් භාගයක ගම්මිරිස් තේ හැඳි භාගයයි, කහ තේ හැඳි කාලයි, මිරිස් තේ හැඳි භාගයක් දාගන්නවා. මම මේ ටික දැන් හොඳින් කවලම් කරගන්නවා. ඉතින් මෙහෙම හදාගත්ත අපේ මේ chicken ටික ඔයාලා මේ ඉඟුරු සුදු ලුණු ඒව හැම තැනටම ගෑවෙන විදිහට මේ විදිහට ගා ගන්න. එතකොට තමයි ඒ වගේ රස අපේ මේ chicken වලට හොඳට උරාගන්නේ. ඉතින් මම දැන් මේක පැය භාගයක් මේ විදිහට වහලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම පැය භාගයක් සීසන් කරගත්ත අපේ chicken ටික. මම දැන් මේකට බැටර් එකක් හදනවා. මුලින්ම මම අපේ භාජනයේට බිත්තරේ මේ විදිහට දාගෙන බිත්තරේ ටිකක් හොඳින් ගස්ලා ගන්නවා. ඊළඟට මම මේකට වතුර ටිකක් එකතු කරගන්නවා. දැන් මම මේකට අපේ පාන් පිටි ටිකෙන් ටික මේකට එකතු කරගන්නවා. දැන් මම මේකට corn flour තේ හැන්දක් වතුර මේසන් දෙකක විතර කවලම් කරලා මේ විදිහට දාගන්නවා. ඊළඟට මම මේ අපේ බැටර් එකට රස අණු ලුණු වගේම කහගොඩ ස්වල්පයකුත් මේකට එකතු කරගන්නවා. මේ ටික ඔක්කොම හොඳට කවලම් කරලා මම අපේ බැටර් එක හදාගන්නවා. ඉතින් දැන් අපේ බැටර් එක අපි හදාගෙන ඉවරයි. ඉතින් මම ඊළඟට මේ විදිහට භාජනයක් අරගෙන ඒකට corn flour මේස හැඳි 3-4ක් එකතු කරගන්නවා. ඊළඟට මම මේකට පාන් පිටි මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. කියන්නේ corn flour මේස හැඳි 3යි පාන් පිටි මේස හැඳි 2යි. දැන් මම මේකට ඊළඟට අපේ මේ ඉතුරු වෙච්ච 3-5 ගම් මිරිස්, කහ කුඩු ඒ වගේම මිරිස් කුඩු ටික මේ විදිහට දාගන්නවා. රස අණු ලුණු මේකට එකතු කරගෙන මේක හොඳින් මේ විදිහට කවලම් කරගන්නවා. මම මෙතන අරන් තියෙනවා පාන් පිටි කෝප්පයක් තව. ඉතින් මම දැන් මේ විදිහට මුලින්ම පාන් පිටි වල මේක දවට ගන්නවා. ඊළඟට අපේ බැටර් එකේ මේ විදිහට දාගෙන අන්තිමේටම අපේ මේ corn flour පිටි හදාගත්ත මේ පිටි මිශ්‍රණයට දාලා මේ විදිහට හොඳින් කෝට් කරගන්නවා. මේ විදිහට හොඳින් කෝට් කරගත්තට පස්සේ අපි ඒක කෝට් කරගත්ත ගමන් මේ විදිහට තෙල් එකට දාලා මේක බෙද ගන්න ඕන. ඒ නිසා ඔයාලා මේක කෝට් කරගන්න අවස්ථාවේදී තෙල් එකක් ලිපේ තියලා රත් වෙන්න තියන්න. එතකොට අපි කෝට් කරගත්ත ගමන් ඒ කැල අපිට බෙදෙන්න දාන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට අපේ අනිත් සියලුම chicken කැල ටික අපි හදාගමු. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ රසම රස fried chicken ටික. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. ඇත්තටම කඩේ විදිහටම ගොඩක් රසයි මේ fried chicken. ඉතින් හදලා බලුවම ඔයාලටත් වෙනස තේරෙවි. ඉතින් හදලා බලලා ඔයාලා මේක කැමති නම් පුංචි like එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න share කරන්න, comment කරන්න. අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ හමු වෙමු.